ඔයා හිතේ තියෙන සේරම දේවල් යාළුවන් විශ්වාස කරලා ඔහේ කියවන අවංක කෙනෙක් නම් හොඳින් අහගන්න. අපි විශ්වාස කරන සමහරු අවස්ථාවාදී අය වෙන්න පුළුවන්. අපි කියන දේවල් හොඳම යාළුවෙක් වගේ අහගෙන ඉඳලා හිත යටින් අපිට හිනා වෙන අය තමයි ගොඩක් ඉන්නේ. එයාලා කරන්නේ අපි නැති තැනක අපි කියපු දේවල් අනිත් අයට කිය කියා අපිට හිනා වෙන එක. අපිට විශ්වාසයි කියලා හිතන කෙනෙක්ට වුණත් සමහර දේවල් කියද්දි හොඳට හිතලා බලන්න. අවංකවම අදහස් බෙදාගන්න පුළුවන් යාළුවෙක් හම්බ වෙනකල් ජීවිතේ රහස් පුළුවන් තරම් තමන් එක්ක විතරක් තියාගන්න.